Dang Netter. මිනිස්සුන්ව බෝට්ටුවෙන් ඉතාලිය අරගෙන යන වැඩේ ගාමිණියගේ පිටිපස්ස ඉඳන් හැන්ඩල් කරේ ඔයාගේ තාත්තා කියලා. මොකක්? අර නම් අපිට කරන්න තිබ්බේ මුදලාලියට පීපාරක් ඇඳලා ඇරලා මාරු වෙන එක. හැබැයි අපි ඒක කළේ නෑ. ඇන්ඩ්‍රියා සුලාට බඳින්න කෙල්ලෙක් ඉන්නවා. එයාගේ නම හන්සි. එහෙනම් එදෙනට පාඩුවේ ඉඳලා ඔයා වෙන අතක් බලාගන්න. ආයි කෝල් කරන්න තියාගන්න එපා. හොඳයි. බයි. මට මේ හිතන දේවල් එක මගේ ඔළුව විකාර වෙනවා. ඇයි මිස්? ඔයා මේ මං කියන දේවල් කාටවත් කියන්නේ නැහැ නේද? අනේ මිස්. මං කාට කියන්නද? මට හිතෙන්නේ ප්‍රියංවදා අපේ ගාමිණීගේ අජිත්ගේ මොකක් හරි සම්බන්ධයක් තියෙනවා. संबंधे ओ प्रियांवदा अजीत तीन पिरमिला में कुनाट महाइक विधिया के एक ने ए उनाट आईया है मना एनिमिस की अन्न बैन प्रियांवदा पिरमी गैन मट तेरना प्रियांवदा दें दवास की पे की ना हरी मामू तुई माओ मगारे ना वागे मट तेरे ना දැන් බලන්නකෝ අද සැලොන් එක ළඟටම ඇවිල්ලා ඇතුළට ආවේ නෑ මං අජිත්ට කෝල් කරාමයි දැනගත්තේ මේ දින කොහෙද අන්න දාගෙන කියලා මං නම් කීයටවත් ඒක විශ්වාස කරන්නේ නෑ මිස් අයියට මොකක් හරි හදිසි වැඩක් තියෙන්නේ නැති ඒකයි අන්න නැත්තේ මං දන්නේ නැද්ද ප්‍රියංවදා ගාමිණී ගැන එයා මට යාළු වෙන්න කලින් කොච්චර නම් බොරු කියලා තියෙනවද हाँ දන්නවද මාත් එක්ක යාළුනේ එයා රට යවන ඒජන්සියක් කරනවා කියලා පස්සේ තමයි ඉතින් බැටළු මම ගැලවිලා බුර්ගේ එළියට ආවේ ඒ කිව්වෙ මිස් ගාමිණීට ඇති රට යවන ඒජන්සි එකක් නෑ බලාගෙන යනකොට මිනිහා කරලා තියෙන්නේ බෝට්ටුවෙන් හොරෙන් කොල්ලන්ව ඉතාලිය යවන එක හිතන්න බෑ නේද ප්‍රියංවදා යා ඉන්න විදිහට මම තමයි අනේ පිරිමි පේන රූපේ නෙමෙයි කරන්නෙම බොරු දැන් ඇති ප්‍රියංවදා දැන් ටිකක් සනීපයි ඒ වුණාට ප්‍රියංවදා මට කොහොම හරි මේ සම්බන්ධය හොයා ගන්න ඕන. මොකද්ද මේ දෙන්නට මෙච්චර තියෙන ඇයි හොඳ අය කියලා. එතකොට තමයි මට නිින්ද යන්නේ. තන්දේ. ආ. වැඩද? ආශාවස්ගේ සුභ සාධන කටයුතු. පන්සලේ සක්මන් වල හදන්න ලක්ෂ 4යි. ඒක නම් කමන්නේ ගියාම. අර මන්ත්‍රීතුමාගේ දුවගේ වෙඩින් එකේ රූපලාවන්‍ය කටයුතු වලට ලක්ෂ 6ක්. නෑ. මන්ජාම කොසී කිව්වල. ඒක නෙමෙයි. කො ආශා විසින්න. ක්ලබ් එකට ගිහින් එන්නේ. ආ. ඔටෝමැටික් මාර් නිවුස් එකක් තියෙනවා. එයි. මන්ජාගේ උඹට ගේමට ආවද? එහෙම මහුලක් නෙමෙයි බං. මම ප්‍රියම්මදාව දැක්කා. ඈ? ඔව් බං. ප්‍රියම්මදා කාගෙත් එක්කද හිටියේ කියලා අහුවොත් එමු ඔබ තවත් පුදුම වෙයි. අපේ ගාමිණියත් එක්ක.
गामिनी कौन ओ बंग गामिनी इटालिया उनके लिए साली का इत्ता पे ओ ताड़िया पर पिस्सू दे बंग ऊँट का कोई नहीं तो प्रियंग बता ये क्या तमाम बंग मराठी ताकत ने पहली बड़े किया ने प्रियंग बता मारी दिन ऐसे ना ने बंग टेनी मार के अंदला फुल पोशी ना बंग अरे नियम में कौन में खेलने को मैंने कहा वक्त निमित्त बंद है कि मंदा के प्रियम मदा मुखो मरा अंदर गाने बैठे नर्जन कामिनी आवाज़ के इंद्र दिया नया निबं प्रियम मदा कमान ने बाये देखो फोटो का गाने को फोटो गाने मंगो एक कामिनी देखो देखा कैन लाइन नहीं आई क्यूब बेकअप मिक्स कर ला हाथ दबों आलू के सेल फ्राइड राइस हाँ मी हाँ मुको है निकाल कांड वाके बालन में आप इटा पुलवांगी तीन बालांगी ने वितरणी, ओहे लाटा पुलवांग अनुंगे रीरी मांस हुरा के ना खामने के ला मामा ने में किया ने, ओहे के दोन यंद। आह, अरे जाइए मुनाद किया ने, किया ने थामुं करपु किया पु देवल, आरा सूललित याई क में तारा हम उकड़ के ला एंड्रिया सेरम होया अग्नि इवराई। कत्ते कटमे न हाँ मुनाद ने ऐसे किया ना कि नेमे ही मेतन थी ना प्रास्ने तमुन कोहो मदे मेवा काट वा नोदे ने ना नोपे ने ना कले किया ना कि प्रास्ने अन्न एंड्रिया टा तमुन टा ताता किया ना तले जाई अने मटा बाया मागे केल तमुन की जीवित एर मोना हर करेगी ना मेरे ही तक किया ला ये मेरे ना किया ना इधर मेरे ना किया ना नहीं वाजी ये तू आकार दारू इन्नोटे ऐडी होना है तो मैं मेरे ने अम्मा पौहे तात तक है ना तो तमुंगे लामे आ मेरे ने कब बलागे नहीं तमुंगे यात्री कूट बैठा नहीं सा अरा हिंसक मिनिसुंगे साली अरा कन्नो जावारण करो लो विमला विमला ये जावारण कर ला हम बगर बु साली वाली तमाई मम्मी रेस्टोरेंट का होटल या करने हैं कुछ रेस्टोरेंट का करने होरा बिजनेस कराना में होने था हाँ अरे उंबल का डे बिजनेस का कराना माते था ये उंबल का डे बिजनेस के वितरण कराना मेला हटा थमुसे ना उंबल का डे वेला दुख भी नहीं लाम हाँ ये तो कुछ उंबल का डे बिजनेस के ऐरे ने तावत देवाल कर लती है ना ने हाँ तावत हरी दें खाऊं देखी हुए मामा बोट्टू वाले इटाली के नहीं ला कोल्लांग में बेसुआई गया ला खाऊं देखी हुए तब कोई हेमा करने मांग इटाली थाना आपत्ति दे आने में थाना आपत्ति उन्हा नंग है मां इटाली र क्या निवेले लांका वे कोलरी आप क्या ला हाँ था मुझे अरा हिंसक मिनिसुंगे साली यार के ना बोट्टू वगैरह ल तामुसे किया है मैं वैन आपको इंबासली वाला तामुसे क्या है इटालिया वकील मामा नो दा ना मरा बांधू विमला कहूँ तो किया नहीं मांग इटाली के नो किला वैन आपको ये वितरण बेस्ट हुआ किला कोल्लांग में ना मामा दानुस को डियोलू तो बेस्ट हुआ हाँ एक यानी यार इंडिया वे दानुस नालू नीलिया इंडिया वे दानुस ने में ये नालुआ दानुस निकम्मा दानुस मैं दानुस खोड़ी इनका खेल मार कथा करने पर नोदान नहीं है मगे हाउस संडे तो मैं वंचा करला होंदे द वंचा करला मिनिसुंगा रावट्टला मिनिसुंगे सॉल्लिया रगे ना मिनिसु खाटपी आगे ना इन्ना काम तमुसे टी इन्ना पुलवा माता के जिया का ना सूला लितला है मैं इन्ने ने कमी से घाटा रना घाटा रना तमुसे मैं मैं तला आयन कल्ला देनो है दे आयन कल्ला देना जब सूला लितला तमा ये है मना मैं गिन्ना दीला तीन ने मैं बलागन ना को बड़ा तारुकी, बे खाना है नहीं दबा, मेकअप दाग नहीं थी। ताता तामा आवे ना। खाओ तो ताते पे हुए।
ඒ මිනිහාර මිනිහත් එක්ක එකතු වෙලා කිස් මඩ යන්නේ ජීවිතේ මල්ලී කිසිවාදියක් නැ ආමතේ තිබුණත් නැත මල්ලී පිටිහස්තික පව් කරානේ තාර්කිය ගිල මට කන්න බස ටිකක් හොයන් වර තන්නෝ කුමිනාශක බෝතලයක් ඇති ගෙනත් එක්කම ඔබට මං කියන්නේ ඇයි තික් බලත් බලාගෙන ඉන්නේ ඉතින් මම් මැරෙන කන්නේ හිටපල්ලක හොඳ වැඩක් කරන්න කෙල්ල ගිල ඉදලා අරන් මරි ඉදලා නෑ අතේ තිබුණත් නැත සල්ලි අපි කයි වාරු නෑ මල්ලි අම්ලන්ද ඔන්නෝදෙන් දාපංගු පරිස්සමද බලන්න හරි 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 යකෝ මේ දැන් මොකද මේ යනවයි කියලා ගියේ මිනිහා තවත් මිනිහෙක්ගේ කොක්කෙල්ලිලාවේ මේ අකා ගීලි කරු දෙකෙන් කොකංග ගා හවස් වලු කොයන්ද බණ්ඩාර අයියා දුවා මට ගිහිල්ලා ගෙදරට අරලන්න කියලා කවුද දැන් මේ මිනිහට බොන්න දුන්නේ බණ්ඩාර අයියා බණ්ඩාර අයියා කෝ දැන් බණ්ඩාර බණ්ඩාර අයියා බීපු තැන බුද්ධි දෙන්නෙක් එකපාර ගේන්න බෑනේ බරාඩු එකව වත්සන් කරගත්තා මං නිමින් නිමින් ආවා මසර සුබ සාධන වැඩ වලට බජට් එක නම් හැදුවා. අපි මේ හම්බ කරන සල්ලි ඇයි මෙහෙම මේ වැඩ කරන්න නැති වලට දන් දෙන්නේ? මේ දේවල් එහෙම නාස්තියක් නෙමෙයි චන්ද. ඔය ගොඩාක් සල්ලි තියෙන මිනිස්සු පින් අතේ වැඩ වලට වේදන් කරන්නේ පින් ගන්නම නෙමෙයි. ඔයාට තව ටික දවසක් යනකොට තේරෙයි. සමලිත ඔයා දැන් අනකට කඩි බලලා යන්න. හරි. දෙමව්පියනි මේ අහන්න. දෙමව්පියනි මේ අහන්න. මත් රකුසට එරෙහි වන්න. මත් රකුසට එරෙහි වන්න. දෙමව්පියනි මේ අහන්න. මත් රකුසට එරෙහි වන්න. අපේ තරුණ પરම්පරාව මත් රකුසගෙන් රැක ගන්න. සිල් රෙදි පොරවගෙන මේවා ගෙන්නනේ උන් ඉන්නේ මේ රටේ නීතියට උඩින්ද? දෙමව්පියනි මේ අහන්න. මත් රකුසට संविधान कैमरा बोर्ड बोर्ड तड़ी කියලා ඇති මේ ගෑනිට බයි හැංගලා ඉන්න ඕනේ නැහනේ සුලම් මේ අරන් කරන්න එපා පේනත් ওই ගෑනි කුලියට කයින ගෑනික් දැන් උනත් වෙ කෑ ගහන්නේ කාගේ හරි සල්ලිවලට මම මේ කල්ලි ඉස්සරහට වෙලා කෑ ගහනකොට නිකන් බලන් ඉන්න ඕනේ නැහනේ චන්දන මේ වෙලාවේ අපි මීඩියා වලට මුණ දෙන්න ඕනේ නැහැ ඇත්තටම අපි හැමෝම එකතු වෙලා පාරට බහින්න ඕන කාලයක් මේක. ඒත් කිසි කෙනෙක් පාරට බහින්නේ නැහැ. මොකද මේ මිනිස්සු බයයි. හැබැයි මම නම් බය නැහැ. අපේ පවුල විතරක් නෙමෙයි මේ රට ජාතිය සංස්කෘතිය මේ හැම දෙයක්ම විනාශ කරන්නේ මොකද්ද? මත්ද්‍රව්‍ය. සූසට බරණින් සැරසිලා විෂාකාවක් වගේ පාර දිගේ එවදන් යන්න පුළුවන්ද? බෑ. හොරු මංකොලකාරයෝ. හොරු මංකොලකාරයෝ බිහි කරන්නේ කවුද? මත්ද්‍රව්‍ය ව්‍යාපාරිකයෝ. අන්න උන් නීතියේ රැහැනට හසු කරගන්නකම් අපි මේ සටන අත්තරින්නේ නැහැ. කොහොම හරි අරගෙන යනවා ඉස්සරහටම. හැබැයි මුන්ට පුළුවන් මාව මරලා දාන්න. එහෙන් මරලා දැම්මොත් තව 10000 ගානක් ඉපදෙනවා. අන්න ඒක මතක තියාගන්න. මේක නම් බලන් ඉන්න හොඳ සීන් එකක් නෙවෙයි. ඒක මොනවද කේස් කරලා උද්ඝෝෂණ කරනවා නම්. ඇත්තටම පොලිසියෙන් එල පුදාගෙන යන්නේ නැහැ බ්‍රෝ. ඔව් නේද?
පොලිසිය නම් ඉතින් අනිවාර්යයෙන්ම කුදලගෙන නේ. කොහොමද අපි කරන හොඳ වැඩක් නෙමෙයි බං. අපර කවුද ගියාකෝ හම්බුනේ හොඳ වැඩ කරන මොලේ නම්? ගාමිණියෙන් පටන් ගත්තාම මුදලාලිය සපුමල් බණ්ඩාරය ගගනය ඔක්කොම එකයිනේ. සල්ලි කාර්යය වෙලා ගමට යන්න දෙන එකම chance එක මේක. හරි. ගණන් කොහොමද පොල්ලක්? පොළු මොකටද බං? තුවක්කු තියෙන්නේ වැඩි තේ දා ඔක්කොම අර. මම කරන්න බෑකෝ ගහලා බය කරනවා මිසක්. ගහන්න දෙන්න. කැමරා හැම තියෙනවනේ බං. ඒකෝදි අපි දෙන ටීවී එකකින් දේ. මුළු ගමම දැනගන්න අපි ලංකාවේ ඉන්නේ කියලා. මෙච්චර කල් හම්බන්නේ බොරු ඔක්කොම එළිනවා. නැදි මෙතනට ලයින් දෝන්නේ නැහැ මරේ යන් උඩට. हेलो अक् गुड मॉर्निंग මම ඇත්තටම උදේම එන්න තමයි හිටියේ. උනාට අයියා මට පොඩි වැඩකට කතා කරා මට ඉතින් යන්න ඕනේ. දැන් මෙයාත් එක්ක වැඩ වලට යන්නද ඔව් මම සැලොන් එකේ වැඩට ගත්තේ. මේ අක්කා මම ඉතින් අයියා කතා කරපු නිසා තමයි ගියේ. අයියා කතා කරා මට බෑ කියන්න බෑනේ. හරි හරි මේ කොල්ලා මයත් එක්ක පර්සනල් වැඩකට ගියේ. ඇයි මේ? හොඳ කොල්ලා. කොල්ලෙක් එක්ක වැඩකට ගියා නම් මට ප්‍රශ්නයක් නැහැ. ඔයාට මෙයාත් එක්ක වැඩ වලට යාම තහනම්. අක්කි එහෙම කතා කරන්න එපා ඔකේ. මම හොඳ කොල්ලෙක්. අනේ මේ මට හිතා ගන්න පුළුවන් මේ මිනිහා ඔයාව සැලොන් එකේ වැට ගත්තේ ඇයි කියලා. මාත් එක්ක ඔය විකාර නම් නටන්න හදන්න එපා. මම ඔය දෙන්නටමයි කියන්නේ. අනේ අක්කි මේ මම ඔයාට තව එක දවසයි දෙන්නේ අජිත්. ඉතින් අක්කි මං වරදක් කළා නෑනේ අක්කි. වරදක් වෙන්න කලින් තමයි මම මේ කියන්නේ. මේ කොහෙවත් යන උන් නිසා මට මගේ පෞල් ජීවිතේ කඩා ගන්න උමනාවක් නෑ. කිස්සුද මන්ද? මත ඇහි උනේ. හා ඔබයන් ඇද හිටාංගෝ යාමේ අස්කර මම මේ ජොබ් එක ගොඩ දෙන්න. ඒ උනාට මෙන්න ජොබ් මට වැඩන්නේ නැහැ මං කැම්පස් සැලොන් ෆීල්ඩ් එකට නේ. හරි. යකෝ තෝ සැලොන් එකට දාන්න. ඕ. ඔයා ඔච්චර කේන්ති ගන්න බාට සුගර් නැගි. හිට බලන්න. කාන්තා ඉතින් කී කිය මේ බෝඩ් කැලේ ඉල්ලගෙන හැම දෙයකටම මේ පාට බහින ගෑනු කෙනෙක්. ඒ ගෑණි කෝල් කළා මගෙන් කප්පන් ඉල්ලුවා. චර පුරුෂය දන්නේ නැද්ද? බ මහ ලොකු පාණ්ඩියා. චර පුරුෂය දන්නේ නැහැ. ඔත්තුකාරය මේ කාසෙල්ලේකුත් දිනනද මිස්? ඔව්. මොකක් ප්‍රශ්නයක් වෙයිද දන්නේ නැහැ නේ.